Hi යාළුවනේ අදත් එක්ක තුලා ඉන්නේ වීඩියෝ YouTube channel එකත් එක්ක. ඉතින් මම අද ඔයගොල්ලොන්ට ගෙන්න හිතුවා unboxing video එකක්. ඉතින් මේක giveaway එකකින් හම්බෙච්ච wireless keyboard එකකුයි mouse එකකුයි. මේක හම්බුනේ Hub.lk 50k giveaway එකට. මට නෙමෙයි හම්බුනේ ඉතින් රශ්මිකට. රශ්මිකත් එක්ක මම අද unboxing video එකක් ගෙනවා. ඉතින් like 143ක් අරගෙන තමයි මේ keyboard එක හම්බුනේ. ඉතින් මෙන්න මේක තමයි keyboard එක. පේනවද? ඉතින් keyboard එකේ එක විස්තර ටිකක් නම් ගහලා තිනවා. ඌ ඉතින් අපි නම් කවදාවත් කියවන්නේ නැහැ. ඉතින් මේක unbox කරගන්න ඕනේ වෙනවා අපිට කතුරක්. මේ තියෙන්නේ මේක තමයි කතුර. හරිද? මේක හොඳ sharp blade එකක් තියෙනවා. ඉතින් කොහෙද? මේක ඇත්තටම කියන්න ඕනේ හම්බෙද්දිම unbox කරලා තිබ්බේ. මේක ඉතින් පොඩ්ඩක් මෙන්න මේව සෙලෝ ටේප් කැල්ලක් ගැහුවා. ඉතින් කොහොමවත් කවන්නේ අපි unboxing video එකට යමු. මෙන්න කවන්න දෙන්නේ මේක ඇද්දා හරිද ටටටා ඉස්සලාම ආවා mouse එකත් මෙන්න මෙහෙම මෙතන බැටරි දාන්න වෙනම හෝල් එකක් තියෙනවා ඉතින් ඔන්න ඊළඟ එක තමයි keyboard එක මේ දෙකම හැබැයි ඉතින් මේකේ පොඩි විශේෂත්වයක් තියෙනවා. මේ laptop keyboard එක වගේ පොඩ්ඩක් keys ටික අතුලට වගේ ගිහිල්ලා තියෙනවා. වැඩි උස්ස නැහැ. keyboard එකේ ඒ වගේම එච්චර size එකකුත් නැහැ නේ normal keyboard එකක් තමයි. නෑනේ. ඒක තමයි. ආය මෙන්න මේ ටික නිල් පාටින් තියෙනවා. මේකේ function keys වලත් තියෙනවද? අර laptop එකේ වගේනේ. ඒක තමයි. රශ්මිකා නම් ඉතින් කතා කරන්නේ නැහැ. ඒවට කරන්න දෙයක් නැහැ. ඉතින් මෙතන lights තුනක් තියෙනවා indicators තුනක් විදියට. ඉතින් unboxing video එක කරා.